අයිබෝවන් රුවරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පැටිස් හදාගන්න විදිහ. මේකට බටර්, අයිස් වතුර මුකුත් ඕනේ නැහැ. හරිම ලේසියෙන් ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන තම්බල පොඩි කරගත්ත අල ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. කෑලි මිරිස් කුඩු තේ හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි අරන් තියෙනවා. මේවා ඔයාලගේ රස අනුව ගන්න. ඒ වගේම ලොකු ලුණු ගෙඩියක් කපාගෙන අරගෙන තියෙනවා. අම්මිරිස් කරල් 2ක්, කරපිංචා ඇති 2ක කොළ ටිකක් කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම වතුර කෝප්පෙකුත් අරගෙන තියෙනවා. පොල් තෙල් මේස හැඳි 1කුත් අරගෙන තියෙනවා. දැන් මම පාන් පිටි ටිකට තෙල් මේස හැඳි 1ක් දාගන්නවා. ලුණු තේ හැඳි 1කුත් දාගන්නවා. දැන් මේක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. දැන් වතුර ටික ටික දාගෙන අනා ගන්නවා. වතුර වැඩි කරගන්න එපා. වතුර ටික ටික දාගෙන රොටි හදා ගන්නවා වගේ ඝන මෝලියක් හදා ගන්න ඕන. මේ තියෙන්නේ මෙන්න මේ වගේ. ඊළඟට මම මේක වහලා විනාඩි 10ක් තියාගන්නවා. එතකන් අපි මෙදට දාන පිරවුම හදාගමු. දැන් මම භාජනයක් අරගෙන ඒකට අල ටික දාගන්නවා. ඊළඟට ලුණු ටික. දැන් කරපිංචා ටිකක් දාගත්තා. අවුමිරිස් ටිකක් දාගන්නවා. ඊළඟට මම මේකට ලුණු ටික දාගන්නවා. ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. ඔන්න කෑලි මිරිස් ටිකක් දාගත්තා. මේවා ඔයාලගේ රස අනුව දාගන්න. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. මේ තියෙන්නේ මම විනාඩි 10ක් වහලා තියාගත්ත පිටි මෝලිය. මම දැන් අතේ තෙල් ටිකක් ගාගෙන මේක කොටස් දෙකකට කඩා ගන්නවා. ඊළඟට මේ විදිහට බෝල හදා ගන්නවා. ඊළඟට ලෑල්ලකට මේ විදිහට තෙල් ටිකක් ගාගෙන කලින් හදාගත්ත පිටි බෝලයක් ලෑල්ල උඩ තියලා ඝනකමක් නැති තුනීත් නැති රොටියක් හදා ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ හදාගන්න. ඊළඟට මම වීදුරුවක් අරගෙන තද කරලා රවුම් කපා ගන්නවා. ඔයාලා ගාව කටර් එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්.
දැන් මේ විදිහට වටේ ටික අයින් කරගන්න. ඊළඟට පිරවුමට අපි හදාගත්ත මිශ්‍රණයෙන් ටික ටික මේ විදිහට තියාගන්නවා. දැන් වතුර ටිකක් ඇඟිල්ලට ගාගෙන මේ විදිහට වටේම ගා ගන්න ඕන. ඊළඟට මිශ්‍රණය තියා නොගත්ත රවුම අරගෙන මේ විදිහට තියලා වටේට ඇඟිල්ලෙන් තද කරගන්න ඕන. දැන් පැටිස් එක අතට අරගෙන මේ විදිහට හොඳට වටේ තද කරගන්නවා. දැන් ගෑරුප්පුවක් අරගෙන මේ විදිහට වටේට තද කරගන්න ඕන. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට මම තව එකක් හදන විදිහ පෙන්නන්නම්. මම දැන් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට පැටිස් එකක් දාගන්නවා. දැන් අපි මේක රන්වන් පාට වෙනකන් දෙපැත්ත පෙරල හොඳට බෙද ගන්න ඕන. මේ ගානට රන්වන් පාට වෙන්න බෙදුනට පස්සේ මම මේක තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා ඔක්කොම ටික මේ විදිහට බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත පැටිස් ටික. මේක හරිම රසයි. ඒ වගේම හරිම ලේසියෙන් හදාගත්තා නේද? ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.